සිතුල්පව්ව. සිතුල්පව්ව කියන්නේ ඓතිහාසික කමින් ඉතා වැදගත් පුරාවිද්‍යා භූමියක්. මහා වංශයේ සඳහන් වන විදියට අතීතයේ සිතුල්පව්ව හඳුන්වලා තියෙන්නේ චිත්තල පබ්බත යන නමින්. ඒ ක්‍රිස්තු වර්ෂ 65 සිට 109 අතර රජකම් කළ වසභ රජතුමා විසින් චිත්තල කූටයෙහි හෙවත් චිත්තල පබ්බතෙහි ස්තූප 10ක් කරවනු ලැබී ඇති බවට සඳහන් කරමින්. මහා වංශයේ එසේ සඳහන් වුණත් අපට හමු වුණා සිතුල්පව්ව භූමියෙන් ඉතා විශේෂ සෙල් ලිපියක්. අදින් අවුරුදු 8000කට එහා ඉතිහාසයක් මෙම සෙල් ලිපිය මගින් අනාවරණය කරගන්න පුළුවන් වීම තමයි මෙහි තියෙන විශේෂත්වය. Inscription of Ceylon Volume 1 610 වන සෙල් ලිපිය තමයි අද අපි ඔබට ප්‍රධාන වශයෙන් ගෙන එන්නේ. මෙහි සඳහන් වන විදියට පරුමක මහතිෂ පුත පරුමක අයිමරහ ලෙනේ ජය ෂදි ෂදය පරුමක සුපටම ජිත පරුමක ලු ෂොනය. මෙහි තේරුම් විදියට සඳහන් වෙන්නේ පරුමක මහාතිස්සගේ පුත්වන ප්‍රමුඛ අයිමරගේ ලෙන භාර්යාව සමග සමදීමනාව ප්‍රමුඛ සුපටමගේ දියණිය වන ප්‍රධානී ෂොන සමග. මෙතනදී හමුවන මහතිෂ යනු පරුමක රකීගේ පුතෙකු බවට සඳහන් සෙල්ලිපියක් අනුරාධපුරයේ වාගොල්ලකඩ ප්‍රදේශයෙන් හමුවනවා. එම සෙල්ලිපිය මෙසේය. පරුමක රකිපුත මහතිෂහ ලෙනේ ෂගෂ. එහි තේරුම තමයි ප්‍රමුඛ රකිගේ පුත්වන මහාතිස්සගේ ලෙන සංඝයාට දෙන ලදී. පරුමක රකි යනු පචින රජුගේ පුතෙකු වන තිෂගේ බිරිඳ බවට සඳහන් සෙල්ලිපියක් හමු වීම තුළින් මෙය වෛශ්‍රවණ ඍෂිවර දවස දක්වා ඉතිහාසයකට අපව රැගෙන යනවා. එම සෙල්ලිපිය මෙසේය. පචින රජ පුත තිෂ අයහ බරිය උපශික රකිය ලෙනේ අගත අනගත චතුදිශ ෂගෂ. පචින රජු යනු වෙස්සවන හෙවත් වෛශ්‍රවණ ඍෂිවරයාගේ මුණුපුරෙකු වූ ඉඳගේ පුතණුවන්ය. වෛශ්‍රවණ ඍෂිවරයාගේ දෙවන විවාහයේ වැඩිමහල් පුතෙකු වන රාවණ රජු හට මේඝනාද හෙවත් ඉන්ද්‍රජිත් කියලා කුමාරයෙක් සිටි බවට ඉතිහාස ග්‍රන්ථවල සඳහන් වෙනවා. ඉතින් මේ ඉඳ යනු ඉන්ද්‍රජිත් කුමාරයාම බවට අනුමාන කරන්න පුළුවන්. සිතුල්පව්වෙන් හමුවෙන සෙල්ලිපියේ සඳහන් පරුමක අයිමර රාවණ රජුගේ පෙළපතින් පැමිණෙන පරුමකවරයෙක් බව අපට දැනට ඇති පුරාවිද්‍යා කරුණු අනුව අනුමාන කරන්න පුළුවන්. මෙය සිතුල්පව්වෙන් හමුවෙන එක් සෙල්ලිපියක් පමණයි. එම සෙල්ලිපිය මගින් මෙතරම් ඉතිහාසයක් අනාවරණය කර ගැනීමට පුළුවන් වුණා නම් මෙහි තිබෙන අනෙක් සෙල්ලිපි අධ්‍යයනය තුළින් මෙරට සැබෑ ඉතිහාසය සොයා ගැනීමට කෙතරම් උපකාරයක් වෙයිද? මේ වගේ වැඩසටහන් නැරඹීමට අපගේ YouTube හා TikTok නාලිකාවලට සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබට සුබ දවසක්..